පිළිගන්නවා මගේ YouTube channel එකට. අපි Illustrator tutorial series එකේ 4 වෙනි වීඩියෝ එක තමයි මේක. අපි අද මේ වීඩියෝ එකෙන් shape tool එක ගැන කතා කරමු. මෙතන දැන් මගේ තියෙන්නේ rectangle tool එක තමයි අවිල්ලා තියෙන්නේ. මේකට තමයි අපි shape tool එක කියන්නේ. මේකට ඔයා right click කරාම මේ විදිහට ඔයාලට පෙන්නනවා rectangle tool එක, rounded rectangle tool එක, ellipse tool, polygon tool, star tool, flare tool. මේ විදිහට tools ගොඩක් එකේ තියෙනවා. මම දැනට select කරලා තියෙන rectangle tool එක. මම selection tool එක select කරලා ටික ඔක්කොම delete කරලා දානවා. rectangle tool එක select කරලා මම මේ විදිහට rectangle එකක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මේකට right click කරලා rounded rectangle tool එකක් select වෙනවා. ඊට පස්සේ අපිට ඒකෙන් පුළුවන් rounded rectangle එකක් මේ විදිහට ඇඳ ගන්න. මේක ඔයාලට පුළුවන් එතන තියෙන මේ dots වලිනුත් මේ විදිහට rounded rectangle එකක් හදන්න පුළුවන්. මම selection tool එක ගැන කියලාදි කිව්වා. ඊට පස්සේ අපි මේක උඩ ක්ලික් කරලා ellipse tool එක අරගෙන මේ විදිහට circle එකක් ඇඳ ගන්නවා. ඊළඟට polygon tool එකෙන් polygon එකක් අඳිනවා. මේ polygon එක අඳිද්දි polygon එකේ මේ විදිහට පැති 6යි තියෙන්නේ. අපි මේ විදිහට polygon එකක් ඇඳලා අපිට පුළුවන් arrow keys වලින් up arrow key සහ down arrow keys වලින් මේ විදිහට down arrow key එකෙන් ත්‍රිකෝණයක් හදන්න පුළුවන්. ඊට පස්සේ පාද 4 වෙන කොටුවක් මේ විදිහට අපිට කැමති තරම් down arrow key සහ up arrow key වලින් මේ විදිහට හදන්න පුළුවන්. මේ විදිහට හදලා ඊළඟට star tool එක අරගෙන එකකින් star එකක් මේ විදිහට මම ඇඳ ගන්නවා. ඊට පස්සේ selection tool එක කරා මේ හැම එකක්ම colors කරනවා. මේ විදිහට මම shape tool එකෙන් එක විදිහේ shape හැදුවා. මේ විදිහට තමයි shape හදන්නේ. rectangle tool එක select කරලා මේ විදිහට rectangle එකක් ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ rounded rectangle එක, ellipse tool එක අරන් ellipse එක, ඒ වගේම polygon එකෙන් තමයි අපිට ත්‍රිකෝණයක් හදා ගන්නත් පුළුවන්. down arrow සහ up arrow keys වලින්. ඊට පස්සේ flare tool එක තියෙනවා. ඒකෙන් මේ විදිහට ඔයාලට flare එකක් හදා ගන්නත් පුළුවන්. ඒකේ colors වල හදන්න පුළුවන්. මේ තමයි flare එකකුත් හදලා තියාගත්තා. මේකෙන් තමයි shape tool එක අපි කරන්න පුළුවන් දේවල් ටික තමයි තියෙන්නේ. මේ විදිහට ඔයාලට shapes ටිකක් හදාගන්න පුළුවන් shape tool එකෙන්. ඔයාලට පෙන්නන්නේ rectangle tool එක හරිය මේ විදිහට මෙන්න මේ tool පහෙන් එකක් තමයි මෙතන ඇත්තේ. ඒකෙන් තමයි මේක ගන්න rectangle tool එකේ shortcut එක M අකුර. ඒ වගේම ellipse tool එකේ shortcut එක L අකුර. මේ විදිහට දෙද්දි M අකුර ක්ලික් කරාට පස්සේ M අකුර press කරාට පස්සේ ඉතින් rectangle tool එක select වෙනවා. ඒ වගේම L අකුර press කරාට පස්සේ මේ විදිහට rectangle tool එක select වෙනවා. හොඳයි වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නරක වගේ වැටලුම් මොනවාරි තියෙනවනම් අනිවාර්යෙන් පාලින් කමෙන්ට් එකක් දාන්න. මතක තබන්න ඔයාලා subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එක click කරලා මම වීඩියෝ එක දාපු ගමන් notification ගන්න ගන්න. හැමෝටම සුබ දවසක්.